ආයුබෝවන්. අද දවසේදී අපේ විශේෂ අවධානය යොමු වෙන්නේ කරුණු කාරණා කීපයකට විශේෂයෙන්ම යුරෝපයේ සිදුවෙච්ච එක්තරා සුවිශේෂී සිදුවීමකට ඒ වගේම බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයා ඇමරිකා එක්සත් ජනපදයේ බලා පිටත් වුණා. ඉතින් ඒකෙන් පස්සේ මොන වගේ දෙයක්ද සිද්ධ වෙන්නේ කියන කාරණාවත් විශේෂයෙන්ම නිව්යෝක් වල ඉන්න නගරාධිපතිවරයා අමුතුම කතාවකුත් කියනවා. ඔහු පැමිණියොත් අත්අඩංගුවට ගන්නවා කියලා ඔහු මැතිවරණ පොරොන්දුවක් දීලා තමයි බලයට ආවේ. ඉතින් ඒවත් එක්ක තමයි බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයා ඇමරිකා එක්සත් ජනපදයේ බලා පිටත් වෙන්නේ. ඉතින් එතනදී ඔහු මොනවද බලාපොරොත්තු වෙන්නේ කරන්න කියන කාරණා සම්බන්ධයෙන් උත් අද දවසේදී අපි අවධානය යොමු වෙනවා. ඒ වගේම සෞදි අරාබිය සහ යෙමනයේ හවුති ත්‍රස්තවාදීන් අතර ගැටුමක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඒ ගැටුම දැන් සති දෙකකට වඩා වැඩි. දැන් උන් අතර විවිධ හුවමාරු වීම් සිද්ධ වෙනවා, මිසයිල් හුවමාරු වීම් සිද්ධ වෙනවා. ඉතින් එතනදී මොන වගේ බලපෑමක්ද ලෝකයට වෙන්නේ සහ මැද පෙරදිගට වෙන්නේ කියන කාරණාව අපි අවධානය යොමු කරන තවත් කාරණාවක්. ඒ වගේම ඉරානයේ පැත්තේ සිද්ධ වෙන අලුත්ම දේවල් මොනවද? ඒ වගේම යුක්‍රේනයේත් මේ මැද පෙරදිග යුද්ධයට සුවිශේෂී මැදිහත් වීමක් දැන් කරමින් ඉන්නවා. ඉතින් ඒක මොන වගේ මැදිහත් වීමක්ද කියන මේ සියලු කරුණු කාරණා ගැන අපි අද දවසේදී කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ පළවෙනි කතාව තමයි යුරෝපයේ සිද්ධ වෙච්ච සිදුවීම. යුරෝපයේ සිදුවීම මොකක්ද කිව්වොත් ඔබ පහුගිය දවස්වලදී පුවත්පත් සම්බන්ධයෙන් අවධානය යොමු කරද්දී දකින්න ඇති ජර්මනියේ ප්‍රයිඩ් පෙරඩ් එකක් තිබුණා. එහෙම නැත්නම් අපි කියනවා LGBTQ කමියුනිටි එක විසින් ඔවුන්ගේ පෙළපාලියක් පැවැත්වුවා ජර්මනියේ. සාමාන්‍යයෙන් මේක ජර්මනියේ වාර්ෂිකව සිද්ධ වෙන දෙයක්. ඉතින් ඒ අවස්ථාවේදී ඉස්ලාම් අන්තවාදීගේ ත්‍රස්ත ප්‍රහාරයකට මේ පෙළපාලිය අහු වුණා. එතකොට මේකේ වැදගත් දේ තමයි මේ පෙළපාලිය ඇත්තටම මේකට සම්බන්ධ වෙච්ච කට්ටිය විශේෂයෙන්ම ජර්මනියේ ග්‍රීන් පාටි එක එහෙම නැත්නම් ජර්මනියේ හරිත පක්ෂයේ ජර්මනියේ වාමාංශික පක්ෂවලට ඡන්දය දෙන ඒ වගේම රිෆියුජීස්ලා වෙල්කම් කරනවා කියලා බෝඩ් උස්සගෙන හිටපු ඒ වගේම පලස්තීනය වෙනුවෙන් දිවාරය නොබලා පැය 24ම උද්ඝෝෂණය කරන පිරිසක් තමයි මේ පෙළපාලියට කීටි අපි දන්නවා. එතකොට ඕන්න මතවාදී මේ වශයෙන් ලෝකයේ මේ තියෙන මාස් ඉමිග්‍රේෂන් වලට ඉස්ලාම් අන්තවාදීන්ගේ ව්‍යාපෘති වලට උන් සහයෝගය දෙනවා. ඔවුන් ඉස්ලාම් අන්තවාදීව නොවෙන්න පුළුවන්. ඔවුන් වාමාංශිකයෝ, ඔවුන් ලිබරල් වාදීන් වෙන්න පුළුවන්. ඒගොල්ලෝ LGBTQ rights පිළිගන්න කට්ටිය සහ LGBTQ community කට්ටිය වෙන්න පුළුවන්. නමුත් ඔවුන් මතවාදී මේ වශයෙන් සහයෝගය දෙන්නේ අරගොල්ලන්ගේ වැඩ කටයුතු වලට. ඕක අපි සෑහෙන කාලයක් තිස්සේ නිරන්තරයෙන්ම කියන දෙයක්. ඉතින් එහෙම පිරිසකට දැන් මේ ස්පෙસિෆික් මේ ප්‍රහාරයක් වෙච්ච උද්ඝෝෂණයේ වෙලාවෙත් උන් පලස්තීන කොඩි අරගෙන ඒව වනවන ඊශ්‍රායලයට ඊට පස්සේ ඇමරිකා එක්සත් ජනපදයට බටහිරට පොදුවේ දෝෂාරෝපණය කරමින් තමයි උන් ගමන් කරේ. එතකොට ඒ අවස්ථාවේදී උන්ට දැවැන්ත ප්‍රහාරයක් එල්ල වුණා. මේ මෝටර රථයකින් ගිහිල්ලා මෙතන මේ උද්ඝෝෂකයන්ගේ මැදට ගිහිල්ලා මේ උන්ව යට කරලා ඒක උද්ඝෝෂකයෙක් මරණයටපත් වුණා. 20කට අධික පිරිසක් තුවාල ලැබුවා. කවුද මේ ප්‍රහාරය එල්ල කරේ කියලා පස්සේ හොයලා බලද්දී මේ ප්‍රහාරය එල්ල කරපු පුද්ගලයා නමින් අබ්දුල්. ඔහු ලෙබනනයේ සිට මෙහෙට ජර්මනියට පැමිණි පුද්ගලයෙක්. එතකොට තවත් වැදගත් දෙයක් තමයි ලෙබනනයේදී ඉස්ලාම් අන්තවාදී වැඩ කටයුතු වලට සම්බන්ධ වෙලා ඔහු සිරගත වුණා. ඔහු සිරගත වුණාට පස්සේ එතනිනුත් මිදිලා ඇවිල්ලා ජර්මනියට ඇවිල්ලා සමාජ මාධ්‍ය තුල ඔහු අන්තවාදී ව්‍යාප්ත කරා. එතනින් නැවතුනේ නෑ. ඔහු විවිධ ත්‍රස්ත සංවිධාන සමග ඉස්ලාම් අන්තවාදී සංවිධාන සමග සම්බන්ධතා පැවැත්තුවා. ඒ මොනවා වුණත් ජර්මනියේ තියෙන මේ ලිබරල් වාමාංශික නීති ක්‍රියාපටිපාටි එක්ක ඔහුට පුළුවන් වුණා ඒකේ ලූප් හෝල්ස් ඒකේ තියෙන අපි කියනවා නීතිය සිදුරු පාවිච්චි කරලා ඔහුට පුළුවන් වුණා හිරගත වෙන්නේ නැතුව ජර්මනියේ නිදහස් පුරවැසියෙක් විදිහට ජර්මනියේ සුබ සාධනයක් භුක්ති විඳින ගමන් ජීවත් වෙනවා. එහෙම ජීවත් වෙන ගමන් ඔහු අවසානයේදී ත්‍රස්ත ප්‍රහාරයකට මේ වගේ සම්බන්ධ වෙලා අද එක පුද්ගලයෙක් ඇතුළු පුද්ගලයෝ 20කට අධික පිරිසක් තුවාල ලැබලා තියෙන එක පුද්ගලයෙක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. ඉතින් ඔය සිදුවීම මේ දවස් ටිකේ ලෝක මාධ්‍ය තුල ප්‍රධාන අවධානය යොමු වෙලා. හැබැයි මෙතන වැදගත්ම කාරණාව එක නෙමෙයි මේ කණ්ඩායම මේ ප්‍රහාරයට ලක් වෙච්ච කණ්ඩායම දැන් කියන මේ කණ්ඩායම හිටපු සමහර ඇක්ටිවිස්ට්ලා දැන් කියනවා මේ ප්‍රහාරය ඇය ප්‍රාර්ථනා කරාලු මේක සුදු ජාතික ක්‍රිස්තියානි පුද්ගලයෙක්පත් වුණා නම් හොඳයි මේ ප්‍රහාරය කරේ කියලා අය ප්‍රාර්ථනා කරාලු. මොකද එහෙම නැත්තම් මේ ප්‍රහාරයේ සරණාගතයන්ට ඉරහිව දක්ෂිණාංශිකව පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා අය ප්‍රාර්ථනා කරාලු මේක සුදු ජාතික ක්‍රිස්තියානි පුද්ගලයෙක් වෙන්න කියලා. නමුත් අවාසනාවකට ඒක මුස්ලිම් පාර්ශ්වයෙන් සිදුවීම ගැන අය කනගාටු වෙනවා කියලා කිව්වා. දැන් ඇත්තට මේ වගේ ප්‍රකාශයක් ඔබ කල්පනා කරලා බලන්න ප්‍රහාරයක් එල්ල වුණාට පස්සේ මේ මිනිස්සු කොච්චර බ්‍රේන් වොෂ් වෙලා තියෙනවද කිව්වොත් අදට මේ මොහොතේ මේ ප්‍රහාරය එල්ල වුණාට පස්සෙත් ලිබරල් වාමාංශික කඳවුර එතනදිත් බනින්න යන්නේ අන්ත දක්ෂිණාංශිකයන්ට සහ ජර්මනි මිනිසුන්ට. එහෙම නැතුව
අර ප්‍රහාරය එල්ල කරපු ඉස්ලාමාන්තවාදීන්ට නෙමෙයි. මොකද ඒගොල්ලන්ට මතවාදී මේ වශයෙන් ඒගොල්ලොන්ව විවේචනය කරන්න තවදුරටත් පුළුවන් කමක් නැහැ. මොකද ඕන් දිගටම ඒගොල්ලොන්ව තමන්ගේ මිත්‍රයෝ විදියට පිළි අරගෙන බාරගෙන ඕන් අද ඕන්ට පහර දෙන්න එද්දිත් වාමාංශික හිතනවා නෑ මේක එක සිදුවීමක් හුදකලා සිදුවීමක් විතරයි මේ පුද්ගලයා විතරයි මෙතන මේ මතවාදයක් නෙමෙයි තියෙන්නේ. ඕ වගේ කතා කියනවා. නමුත් වැරදිලාත් මේ ප්‍රහාරකයා ඔය ජර්මනි AFD පක්ෂය වගේ පක්ෂයක සමාජිකයෙක් වෙලා හිටියා නම් ඔහු දක්ෂිනාංශිකයෙක් වෙලා හිටියා නම් අද වෙනකොට ඔය කණ්ඩායම ඔය කතා කියන්නේ නැහැ. විශේෂයෙන්ම එක මේ ප්‍රහාර ලක් වෙච්ච සංවිධානයේ මේ පෙරඩගේ හිටපු ඒ සංවිධාන කීපයක එක සංවිධානය ප්‍රකාශනයකුත් කරලා තිබ්බා. මේ ප්‍රහාරය දේශපාලන සටන් පාඨයක් කරගන්න එපා කියලා දක්ෂිනාංශිකයන්ගෙන් ඔවුන් ඉල්ලා සිටියා. හැබැයි බැරි වෙලා දක්ෂිනාංශික මේ ප්‍රහාරය එල්ල කරා නම් අද වාමාංශික කඳවුර ඒ වගේ කියන්නේ නැහැ. ඉතින් ජර්මනි ප්‍රශ්නේ අපිට පේනවා එකක් ජර්මනි ජනතාවගෙන් දැන් සාතිශය බහුතරය ජනවරමක් මේ රජයටත් ඒ වගේම දෙවනියට වැඩියෙන්ම ඡන්ද හම්බුනේ AFD පක්ෂයටත් ලබා දුන්නා සංක්‍රමණ පාලනය කරන්න. ඒකෙන් අපිට පේනවා ජර්මනි සාතිශය බහුතරය මේ සංක්‍රමණ සම්බන්ධයෙන් ඉන්නේ ඉච්චර හොඳ අදහසක නෙමෙයි. උන් කැමති නෑ මේ වැඩේට. හැබැයි ජර්මනි අර සුළුතර ලිබරල් වාමාංශික කණ්ඩායම තාමත් අපි කියනවා සියුසයිඩල් එම්පති කියලා තමයි මේකට ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ. තමන්ගේ අනන්‍යතාවය විනාශ කරගෙන හරි තමන්ගේ සතුරු පාර්ශවයට සහයෝගය දෙනවා. මොකද තමන්ගේ රටේ ඉන්න දක්ෂිනාංශිකයන්ව ඒගොල්ලන්ට ඔරොත්තු දෙන්නේ නෑ. නැත්නම් ඒගොල්ලෝ බාර ගන්න කැමති නැති නිසා. ඔන්න ඔය ප්‍රශ්නය ඔය පැරලල් එක අපි දකිනවා මේ ජර්මනි එල්ල වෙච්ච ත්‍රස්ත ප්‍රහාරයෙන් පස්සේ. කොහොම වුණත් මේ ප්‍රහාරය අපිට පෙන්වන එක දෙයක් තමයි දැන් මේ CDU රජය ජර්මනියේ උත්සාහයක් දරමින් ඉන්නවා සංක්‍රමණ පාලනය කරන්න, ඩිපෝටේෂන් කරන්න. හැබැයි ඕන එක ගොඩක් ශිෂ්ට සම්පන්න සිවිලයිස් විදියට කරන්න තමයි උත්සාහ කරන්නේ නීති රීති වලට යටත්ව. හැබැයි තව දුරට ජර්මනියට ඒ වගේ ට්‍රැඩිෂනල් සාම්ප්‍රදායික ක්‍රමවේද එක්ක මේ සංක්‍රමණ පාලනය සිද්ධ කරන්නට බෑ. උන්ට මහා පරිමාණයෙන් ඩිපෝටේෂන් එකකට ඒ වගේම මහා පරිමාණයෙන් සංක්‍රමණ පාලනයකට යන්න සිද්ධ වෙනවා කියන එක. ජර්මනියට විතර නෙවෙයි මුළු මහත් යුරෝපෙටම එහෙම එකට යන්න සිද්ධ වෙනවා කියන එක මේකේ පැහැදිලි වෙනවා. මොකද මෑතකදී සමීක්ෂණ වලින් පෙන්නලා තියෙනවා. ජර්මනියේ ඉන්න මුස්ලිම් ජනතාවගෙන් සංක්‍රමණිකයන්ගෙන් 2/3 අපි දන්නවා තුර්කි ජාතික. ඒතකොට තුර්කි සංක්‍රමණිකයෝ තමයි ජර්මනියේ මුස්ලිම් ප්‍රජාගෙන් 2/3. හැබැයි මේගොල්ලොන්ගෙන් 52%ක් පිළිගන්නේ නැහැ LGBTQ කමියුනිටි එකට අයිති මිනිස්සු සාමාන්‍ය මිනිස්සු කියලා. ඔවුන් හිතනවා ඒක දඩුවම් ලැබිය යුතු වරදක් කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ ජර්මනියේ අර තියනවා කියන ලිබරල් නිදහසට මේ මිනිස්සු ඉන්ටග්‍රේට් වෙලා නැහැ. ඒ වගේම ජර්මනිය ඇතුළේ ඉන්න සරණාගතයන්ගෙන් සමීක්ෂණය කරාට පස්සේ ඔවුන්ගෙන් 30.2ක් විශ්වාස කරනවලු මෙහෙම දෙයක් නැහැ කියලා. ඒ කියන්නේ LGBTQ කමියුනිටි කියලා එකක් නෑ. ඒක සහ මුලින්ම ඉවත් කරන්න ඕන කියලා. නමුත් සාතිශය බහුතරය ඇත්තටම ඒ කියන්නේ ඔය 130ක් කියන්නේ එහෙම දෙයක් නෑ කියලා. ඒ වගේම සාතිශය බහුතරය කියන්නේ 80%කට වැඩි පිරිසක් මේ සරණාගතයන්ගෙන් ඕන් කියන්නේ මේක දඩුවම් ලැබිය යුතු වරදක් කියලා. 130ක් කියන මෙහෙම දෙයක් එක්සිස්ට් නෑ. ඒ කියන්නේ මෙහෙම දෙයක් තියෙන්න බෑ. මේක ස්වභාවික දෙයක් නෙමෙයි කියලා. ඒ වගේම ඒ 130ත් ඇතුළුව තවත් සැලකිය යුතු පිරිසක් කියනවා ඒකට එහෙම දෙයක් තිබ්බත් නැතත් ඒකට දඩුවම් ලබා දෙන්න ඕනේ. මේ වගේ දෙයක් විශ්වාස කරන මිනිසුන්ට ඒ වගේ දෙයකට සහයෝගය ලබා දෙන මිනිසුන්ට දඩුවම් ලබා දෙන්න ඕනේ කියලා ඒ සරණාගතයෝ හිතනවා. එතකොට ජර්මනිය ගෙනල්ලා තියෙන්නේ ඕන් ඔය කියන ඕන් ඔය බලාපොරොත්තු වෙන නිදහස් සමාජයට ගැළපෙන පිරිසක් නෙමෙයි. ඒ කියන්නේ දැන් අපිට පුද්ගලිකව LGBTQ කමියුනිටි එක සම්බන්ධයෙන් විවේචන තියෙන්න පුළුවන්. හැබැයි අපි දන්නවා අන්ත දක්ෂිනාංශිකම අදහස් දරන පුද්ගලයෙක් වුණත් විශ්වාස කරන්නේ මේක මෙහෙම කමියුනිටි එකට අයිති කියලා ඒ පුද්ගලයන්ව ඝාතනය විය යුතුයි කියලා. උන් හිතනවා ඕන් මේ සමාජෙ හිටියට කමන්නේ. නමුත් මේක අධ්‍යාපනයේටයි මේක පාරටයි ගේන්න උත්සාහ කරන්න එපා. ඕගොල්ලෝ සාමාන්‍ය විදියට ඕගොල්ලන්ගේ වැඩ කටයුතු කරගෙන ඒක පුද්ගලික දේවල් පුද්ගලික විදියට පවත්වාගෙන යන්න ඒක සමාජගත කරන්න එපා කියන අදහස තමයි සාමාන්‍යයෙන් දක්ෂිනාංශිකය තුල තියෙන්නේ. එහෙම නැතුව ඒගොල්ලෝ හිතන්නේ මේ සමාජය ඒගොල්ලෝව කපලා මේකෙන් අයින් කරන්න ඕනේ කියලා. හැබැයි අර සමාජය ඉස්ලාමිස්ල බලාපොරොත්තු වෙනවා ඕන්ව සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න. ඉතින් මේ කණ්ඩායම එහෙම පසුබිමක් තියෙදි මේගොල්ලෝ අද සහයෝගය දෙන්නේ ඒ ප්‍රහාරයට ලක් වෙච්ච උද්ඝෝෂණය පවා අද සහයෝගය ලබා දීලා තිබේ. පෙරඩක පවා සහයෝගය ලබා දීලා තිබේ පලස්තීනයට. ඕන්න පලස්තීන දජ වනමින් තමයි ඒ පෙළපාලේ ගියේ. හැබැයි වැරදිලා තුන් ගාස තීරයට හරි වෙස්ට් බැංක් එක කියලා කියන ජුදයා සුමාරියා වලට හරි ගියා නම් ඔවුන්ට අනිවාර්යෙන් කැපිටල් පනිෂ්මන්ට් එක ඒ තැන්වල අධිකාරීන් වල, ඒ කියන්නේ පලස්තීන අධිකාරීන් හෝ ආමාශකෙන් ලැබෙනවා. ඒක සම්බන්ධ කිසිම සැකයක් නැහැ. මොකද සාමාන්‍යයෙන් ගාසාවලදී නම් LGBTQ කමියුනිටි එකට අයිති පුද්ගලයෙක් හිටියොත් ඔවුන්ට සාමාන්‍ය ලැබෙන දඩුවම තමයි ගොඩනැගිල්ලකින් ඔවුන් පල්ලෙහාට දානවා ජීවිතක්ෂයට පත්වීම සඳහා. ඉතින් ඒ වගේ දඩුවම් තමයි සාමාන්‍යයෙන් ගාසාවල ලබා දෙන්නේ. නමුත්
එහෙම දේවල් අපිට අස්පනා අපිට පේන්න තියෙද්දි මේ කමියුනිටි එකේ සමහර ක්‍රියාකාරීන් ඒගොල්ලන්ගේ මතවාදීමේ සහයෝගය ලබා දෙන්නේ අර ඉස්ලාමිස්ට් කඳවුරටම තමයි. මේකට ඉංග්‍රීසි භාෂාවෙන් අපි කියන්නේ suicidal empathy කියලා. ඉතින් ජර්මනි සිදුවෙච්ච සිදුවීම මේකට හොඳ උදාහරණයක්. ඊළඟට අපේ අවධානය යොමු වෙන්නේ විශේෂයෙන්ම මේකත් එක්ක යුරෝපීය සංක්‍රමණ සම්බන්ධයෙන් විවිධ සංවාද ගොඩනැගිලා තියෙනවා. අපි ඒ සම්බන්ධයෙන් වෙන වැඩසටහනකදී කතා කරමු. ඊළඟ අවධානය අපේ යොමු වෙන්නේ බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍ය වරයා ගිහින් තියෙනවා ඇමරිකා එක්සත් ජනපදයට. එතකොට ඇමරිකා එක්සත් ජනපදයට ඔහු ගියේ අතරම Wing of Zion කියන විශේෂ ගුවන් යානේ. මේක අර ඇමරිකා එක්සත් ජනපදයේ ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා ඇතුළු ඇමරිකා ජනාධිපතිවරු ගමන් කරන Air Force 1 එක වගේ ඊශ්‍රායලයේ අග්‍රාමාත්‍යවරයා වෙනුවෙන් නිර්මාණය කරලා තියෙන එක තමයි Wing of Zion කියන්නේ. මේක විශේෂ විදිහට නිර්මාණය කරන ලද මගී ප්‍රවාහන ගුවන් යානයක්. විශේෂයෙන්ම ආරක්ෂාව සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරලා ඒ වගේම වේගය, කල්පවැත්ම සහ දරා ගැනීම හැකියාව මෙන්න මේ කාරණා සැලකිලිට අරගෙන තමයි Wing of Zion විශේෂයෙන්ම ඊශ්‍රායල් අග්‍රාමාත්‍යවරයාගේ ගමනාගමන කටයුතු සඳහා යොදලා තියෙනවා. ඉතින් ඔහු Wing of Zion එකකින් ඇමරිකා එක්සත් ජනපදයට ගියා. ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා හමු වෙන්නේ මේ බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයා ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා හමු වෙන්නේ ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා 25 ජනාධිපති ධූරයට තේරීපත් වෙලා කියන්නේ 24 ජනාධිපති වෙලා 25 වැඩබාරගෙන අද වෙනකොට මේ 8 වෙනි අවස්ථාවේ තමයි බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයා ඩොනල්ඩ් ට්‍රම්ප් මුණ ගැසෙන්නට යන්නේ. උන් නිතරම මුණ ගැසුණා. විශේෂයෙන්ම ගාසාවල සිදුවීම්, ලෙබනනය ගැන, ඉරානය ගැන සාකච්ඡා කරන උන් නිතරම මුණ ගැසුණා. ඉතින් මේ සාකච්ඡාවේදී බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයා බලාපොරොත්තු වෙනවා එක පැත්තකින් ඉරානය ගැන කතා කරන්න, ඒ වගේම ගාසාවල තියෙන ඊළඟ ඩිවෙලොප්මන්ට්ස් ගැන කතා කරන්න, ඒ වගේම ඊශ්‍රායලයේ, ලෙබනනයේ සහ ඇමරිකා එක්සත් ජනපදයේ අතර ත්‍රිපාර්ශ්වීය සාකච්ඡා වලින් ගොඩනගන්නට නියමිත ස්ථීර ඇග්‍රීමන්ට් එක සම්බන්ධයෙන් කතා කරන්නත් ඔවුන් මේකෙදි බලාපොරොත්තු වෙනවා. ඒකෙදි අපි දන්නවා දැන් මේ පහුගිය කාලේ ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා සහ බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයා අතර තිබ්බා සමහර වෙලාවට මතවාදී මේ වශයෙන් පොඩි ගැප්ස් තිබ්බා. ඉතින් ඒ ගැප්ස් විසඳා ගන්නත් ඔවුන් මේකෙදි උත්සාහ කරයි කියන එක අපිට පැහැදිලි වෙනවා. හැබැයි බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයාගේ මේ සංචාරයට වඩා වැදගත් වෙන තවත් කාරණාවක් තමයි දැන් නිව්යෝක් වල නගරාධිපතිවරයා කිව්ව කතාව. නිව්යෝක් වල නගරාධිපතිවරයා මේ ඔහුගේ මැතිවරණ ව්‍යාපාරේ වෙලාවේදී සොරාන් මම්දානි ඔහු ෂියා මුස්ලිම්වරයෙක්. එතකොට ඔහු කිව්වා බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයාව තමන් අත්අඩංගුවට ගන්නවා නිව්යෝක් නගරයට ආවොත් කියලා තමයි ඔහු කිව්වේ. මේක ඔහු කියද්දි ඇත්තටම ගොඩක් අය විශ්වාස කරා. විශේෂයෙන්ම වාමාංශික කඳවුරේ කට්ටිය ඉස්ලාමිස්ලා හැමෝම ඔහු විශ්වාස කරා. මොකද මේ සොරාන් මන්දානි කියනවා නම් ඇත්ත වෙන්නේ නැති කියලා. නමුත් නීතිය සම්බන්ධයෙන් සුළු අවබෝධයක් තියෙන කෙනෙක් වුණත්, ජාත්‍යන්තර සම්බන්ධයෙන් සුළු අවබෝධයක් තියෙන කෙනෙක්ට වුණත් පේන දෙයක් තමයි එකක් නිව්යෝක් වල නගරාධිපතිවරයාට බලයක් නැහැ NYPD එකට. එහෙම නැත්නම් නිව්යෝක් පොලිස් ඩිපාර්ට්මන්ට් එකට ඕඩර් එකක් දෙන්න වෙන රටක රාජ්‍ය නායකයෙක්ව අත්අඩංගුවට ගන්න කියලා එක. ඊළඟ තමයි ජාත්‍යන්තර අධිකරණය ඔය කියන දේවල් කරන්න ඇමරිකා එක්සත් ජනපදය බැඳිලා නැහැ රටක් විදිහට. මොකද රෝම සම්මුතියට ඇමරිකා එක්සත් ජනපදය රටක් විදිහට බැඳිලා නැති නිසා ඒගොල්ලොන්ට ඔය ICC එකේ කියන දේවල් අදාළ වෙන්නේ නැහැ. ඊළඟ එක තමයි ඩිප්ලොමැටික් ඉමුනිටි කියන එක. සාමාන්‍යයෙන් ඇමරිකාව වගේම කියන්නේ ඇමරිකා එක්සත් ජනපදයට ඔහු සාමාන්‍ය සහභාගී වෙන්නේ රාජ්‍යතාන්ත්‍රිකෙක් විදිහට ඔහු වෙන්නේ. එහෙම නැත්නම් ඔහු එක්සත් ජාතික සංවිධානයේ මහා මණ්ඩල සැසිවාරය අමතන්න තමයි ඔහු වෙන්නේ. එතකොට ඔහු රටක රාජ්‍ය නායකයෙක්, ඩිප්ලොමැට් කෙනෙක් විදිහට ඔහුට තියෙනවා ඩිප්ලොමැටික් ඉමුනිටි එකක්. එහෙම නැත්නම් රාජ්‍යතාන්ත්‍රික වරප්‍රසාද. ඉතින් මෙහෙම රාජ්‍යතාන්ත්‍රික වරප්‍රසාද තියෙන පසුබිමක රටකට බෑ තවත් රටක ඩිප්ලොමැට් කෙනෙක්ව එහෙම අත්අඩංගුවට ගන්න. ඒක සුවිශේෂීව වියානා සම්මුතියේදී රටවල් විසින් එකඟ වෙච්ච දෙයක්. ඉතින් මේ කරුණු කාරණා කිසි දෙයක් ගැන අවබෝධයක් නැතුව මිනිස්සු ගිහිල්ලා සොරාන් මම්දානිට ඔය බෙන්ජමින් නෙතන්යාහුට විරුද්ධ පාර්ශ්වයේ ඒක හින්දාම උට ඡන්දය ලබා දුන්නා. එහෙම ඡන්දය ලබා දුන්නාට පස්සේ අද වුණ නගරාධිපතිවරයාගෙන් ප්‍රශ්න කරනවා. දැන් බෙන්ජමින් නෙතන්යාහු එන්න යන්නේ. මොකද්ද ඔබ ගන්න ක්‍රියාමාර්ගය කියලා. එතකොට සොරාන් මම්දානි ඊටාම කම්පනක විදිහට කියන්නේ කම්පණයටපත් වෙලා ඔහු කිව්වේ ජනතාව අමතලා ඔහුට බලයක් නැහැ නගරාධිපති විදිහට බෙන්ජමින් නෙතන්යාහු අත්අඩංගුවට ගන්න. ඒක තමන් පිළිගන්නවා. තමන්ට ඒ සම්බන්ධයෙන් කිසිම ක්‍රමවේදයක් නිර්මාණය වෙලා නැහැ. ඒ නිසා ඔහු ෆෙඩරල් රජයෙන් ඉල්ලනවා බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයාව අරස් කරන්න කියලා. නමුත් මේ වෙනකොට ඇමරිකා එක්සත් ජනපදයේ ජනාධිපතිවරයා පැහැදිලි ස්ථාවරයක ඔහු කියලා තියෙනවා. එහෙම දෙයක් කරන්න ඇමරිකා එක්සත් ජනපදයේ කිසිම අවශ්‍යතාවයක් නැහැ කියලා. ඉතින් ඒ මම්දානිකි පොරොන්දු සියල්ල සහ ඉස්ලාමිස්ලා ලෙෆ්ටිස්ලාගේ තියෙන බලාපොරොත්තු සියල්ල බිඳ දමමින් ඔන්න බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයා අද ඇමරිකා එක්සත් ජනපදයේ බලා
පිටත් වුණා. ඉතින් ඔහු ඇමරිකාවට ළඟා වුණාට පස්සේ මම්දාන්ට ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඔහු ඡන්දේ දීපු කට්ටියකින්. මොකද ඔහුට ඡන්ද පොරොන්දුවක් ඉටු කරගන්න බැරි වෙච්ච නිසා. අද වෙනකොට ස්වරන් මම්දානි නිව්යෝක් නගරයේ නගරාධිපතිවරයා වෙලා දැන් සෑහෙන කාලයක් වෙනවා. ඔහු මේ පොරොන්දු ඇතුළේ පොරොන්දු මල්ලක් ලබා දුන්නා. හැබැයි කිසිම පොරොන්දුවක් සාර්ථකව ඉටු කරන්න ඔහුට බැරි වෙලා තියෙනවා. ඉතින් මේ කාරණාව නිසාම තමයි අද මම්දානි දිගින් දිගටම මේ ගාසාවල ජෙනොසයිඩ් එකක් තියෙනවා, ගාසාවල ආහාර අර්බුදයක් තියෙනවා, ගාසාවල අරක තියෙනවා, මේක තියෙනවා, බෙන්ජමින් නෙතන්යාහු යුද අපරාධ කරනවා කියලා නිව්යෝක් නගරයට කිසිසේත්ම අදාළ නැති අලුත් නැරේටිව් එකක් එක්ක දිගින් දිගටම ගමන් කරන්නේ සහ වික්ටිම් කාඩ් එක ප්ලේ කරලා ෆෙඩරල් රජයෙන් ඉල්ලන්නේ Tamanට බැරිදී ඕගොල්ලෝ කියන්නේ මට නගරාධිපති විදිහට බැරිදී ඕගොල්ලෝ හරි කරන්න කියලා ඔහු ඉල්ලන්නේ වෙන එකක් නෙමෙයි. ඔහු නිසා නගරය ඇතුලේ නිර්මාණය වෙලා තියෙන ප්‍රශ්න ටික වෙන අතකට යොමු කරන්න. අපි දන්නවා සාමාන්‍ය මේ වගේ පුද්ගලයෙක් නගරයකට බලයටපත් වෙලා බටහිර රටක හෝ වෙන රටක ඒක ඉම්ප්‍රූව් කරලා නැහැ. ඉතිහාසය පුරාම දැන් ලන්ඩන් නගරේ සාදික් ખાන් දැන් ටික කාලයකට කලින් ලන්ඩන් නගරයට ආවා. ඔහු ආවා කියලා ලන්ඩන් නගරේ කිසිම ඉම්ප්‍රූව්මන්ට් එකක් ඔහු කරේ නැහැ. ඒ වගේම බෙල්ජියම ගත්තොත් බෙල්ජියමේ ඒ වගේ තැන් වල ඒ වගේ නගරාධිපතිලා ආවා මේ කණ්ඩායමේ කට්ටිය. නමුත් ඔවුන් කිසිම ඉම්ප්‍රූව්මන්ට් එකක් කරේ නැහැ. ඔවුන් කරේ සම්පූර්ණයෙන්ම නගරයේ දැවැන්ත අර්බුදයකට දාලා වෙනත් ප්‍රශ්න, ඒ කියන්නේ ගාසාවල ප්‍රශ්න, පාකිස්තානයේ ප්‍රශ්න, වෙන රටක කියන්නේ යෙමනේ ප්‍රශ්න, ලෙබනනේ ප්‍රශ්න, සිරියාවේ ප්‍රශ්න තමන්ගේ නගරයට අරගෙන ආපික. ඒක හැරෙන්නට නගරයට අලුත් දෙයක් කරේ නැහැ. දැන් නිව්යෝක් නගරේ කලින් හිටපු නගරාධිපතිවරයා එරික් ඇඩම්ස්ගේ යටතේ අපරාධ සෑහෙන ප්‍රමාණයක් අඩු වෙලා තිබ්බා. ඔහු අපරාධ අඩු කරන්න විවිධ ක්‍රමවේද අරන් තිබ්බා. හැබැයි අද වෙනකොට මෙයා බලයටපත් වෙලා කෙටි කාලයක් යන කලින් වයලන්ට් ක්‍රයිම් වල ප්‍රමාණයේ පර්සන්ටේජ් එකක් විදිහට ඉහළ ගිහිලා තියෙනවා. ඒ වගේම සොරන් මම්දානි පොරොන්දුවක් දෙනවා හැමෝටම අඩු මිලට බඩු ගන්න සමූපකාරයක් නිව්යෝක් නගර සභාව යටතේ නිර්මාණය කරනවා කියලා. දැන් මෙහෙම සමූපකාර නිර්මාණය කිරීම සඳහා මිලියන 17ක වගේ මුදලක් වුන් යොදවලා තියෙනවා. ඒකෙන් සැලකිතු මුදල දැනටම ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා. හැබැයි අරපු කඩයක් නෑ තාම. ඒ වෙනුවට ඇත්තටම වුන් කියනවා මේ මුදලින් වැඩි කොටසක් වියදම් වෙලා තියෙන්නේ මෙහෙම වැඩක් නිව්යෝක් නගරේ කරන්න අවශ්‍ය මූලික අධ්‍යයන කටයුතු කිරීම සඳහා. ඒතර අපිට එතන පැහැදිලිව පේනවා බරපතල අක්‍රමිකතාවයක් සිද්ධ වෙලා තියෙනවා. මොකද කඩවල් අරින්න කියලා මිලියන ගාණක් ගන්නවා සමූපකාර ක්‍රමයට හදන්න. හැබැයි අවසානයේ අපි හොයලා බලනකොට ඕපන් කරපු කඩයක් නැහැ. වියදම් කරපු මුදලක් තියෙනවා. ඔවුන් කියනවා මේක මේ විද්වතුන් විශේෂඥ කණ්ඩායම් වලට ඒගොල්ලන්ට වැය කරන්න සිද්ධ වෙලා තියෙනවා. මේ ව්‍යාපෘතිය නිසි පරිදි සැලසුම් කරන්න කියලා. ඉතින් ඔහොම තැනකට තමයි මම්දානි නිව්යෝක් නගරය අරන් ඇවිල්ලා තියෙන්නේ. අද නිව්යෝක් නගරයේ අපද්‍රව්‍ය ටික නිසි පරිදි බැහැර කරන්න බැරි වෙලා තියෙනවා නිව්යෝක් නගර සභාවට. ඒ වගේම නිව්යෝක් නගරයේ මෙයා කිව්වා බදු ගහනවා ධනවතුන්ට. බදු ගහලා ඒ බදු වලින් නගරය දියුණු කරනවා කියලා අර දේවල් කරනවා මේ දේවල් කරනවා කියලා කිව්වා. හැබැයි අන්තිමට උනේ නගරේ හිටපු ධනවතුන් තමන්ගේ ආයෝජන තරගෙන ෆ්ලොරිඩා වලට ටෙක්සාස් වලට සංක්‍රමණය වෙච්ච එක. ඒකේ ප්‍රතිඵලයක් විදිහට මොකද උනේ මේ ධනවතුන්ගේ ෆැක්ටරිස් වල ව්‍යාපාරවල වැඩ කටයුතු කරමින් හිටපු මිනිස්සුන්ට සාමාන්‍ය මිනිස්සුන්ට රස්සා නැති වෙලා ගියා. ඒ නිසා නිව්යෝක් නගරේ විරකියාපදේ ඉහළ ගිහිලා තියෙනවා. ඒ වගේම මෙයා කිව්වා ගෙවල් කුලි අඩු කරනවා, ගෙවල් කුලි පාලනය කරනවා කියලා. හැබැයි ඔහු බලයටපත් වෙලා ආද වෙනකොට නිව්යෝක් නගරයේ ගෙවල් කුලි ප්‍රමාණය 113කින් ඉහළ ගිහිලා තියෙනවා. ඒක නිව්යෝක් ඉතිහාසයේ all time high විදිහට තමයි අපි හඳුරගන්නේ. ඉතින් මෙච්චර ප්‍රශ්න වුණාට පස්සේ අද වෙනකොට සමහර වෙලාවට ඕකට විරෝධතා දැන් ක්‍රමානුකූලව තැන් වලින් නැගෙමින් තියෙන විශේෂයෙන්ම සවරන් මම්දාන්ට එරෙහිව උද්ඝෝෂණ මාලාවක් ඊයේ දිනේදී නිව්යෝක් නගරයේ සංවිධානය වෙලා තිබුණා. ඉතින් එහෙම තැනකට තමයි මම්දානි නිව්යෝක් නගරේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් නගරයේ පොඩි පොඩි ප්‍රශ්න විසඳන්න බැරි සාරාන් මන්දාම්නි කියනවා ඔහු බෙන්ජමින් නෙතන්යාහු මැදපෙරදිග බලවත්ම රාජ්‍ය අග්‍රාමාත්‍යවරයා අත්අඩංගුවට ගන්නවා කියලා. ඒකට නීතිමය ප්‍රතිපාදනත් නැතුව ඉතින් ඔබට හිතා ගන්න පුළුවන් එතකොට ඔහු කොයි වගේ දේශපාලඥයෙක්ද කියන කාරණාවත්. ඉතින් ඕක තමයි මම්දානිගේ කතාවස්තුව සහ බෙන්ජමින් නෙතන්යාහු අග්‍රාමාත්‍යවරයාගේ ඇමරිකානු සංචාරය සම්බන්ධයෙන් අපිට ලැබිලා තියෙන අලුත්ම තොරතුරු. ඊට අමතරව අපි යනවා තවත් තැනකට. ඒක තමයි දකුණු ඇමරිකාව. මොකද දකුණු ඇමරිකාව ගැන සාමාන්‍යයෙන් අපි වැඩියෙන් කතා කරන්නේ නැහැ. අපි අවසාන වශයෙන් දකුණු ඇමරිකාව ගැන කතා කරද්දී කතා කරේ කොලොම්බියාවේ ඇතිවෙච්ච දේශපාලන වෙනසක් ගැන. අබෙලාර්දෝ එස්පෙරිල්ලා කියන අලුත් නායකයා ජනාධිපතිවරයා කොලොම්බියාවේ ජනාධිපතිවරණේ ජයග්‍රහණය කරා මීට කෙටි කාලයකට කලින්. ඉතින් ඒ කෙටි කාලයට කලින් ඔහු කරපු ජයග්‍රහණයත් එක්ක අර කොලොම්බියාවේ ඇතුලේ හිටපු ඊශ්‍රායල විරෝධී ජනාධිපතිවරයා සහ ඒ වාමාංශීය පාලනය සම්පූර්ණයෙන්ම බිඳ වැටුණා. දැන් අලුතෙන් පත්වෙච්ච ජනාධිපතිවරයා තීරණ කීපයක්ම අරගෙන තියෙනවා. ඒකෙන් ප්‍රධානම තීරණයක් තමයි
එම්බසිස් 15ක් තානාපති කාර්යාලය 15ක් රට ඇතුලේ තියෙන වසා දමන්නට ඔහු තීරණය කරලා තිනවා වහාම ක්‍රියාත්මක කරන පරිදි. එතකොට මේ තානාපති කාර්යාලය මොනවද කිව්වොත් ප්‍රධාන වශයෙන්ම ඔහු ඉවත් කරන්නේ පලස්තීන තානාපති කාර්යාලය සහ කියුබාවේ කොමියුනිස්ට් කියුබාවේ තානාපති කාර්යාලය. මේ තානාපති කාර්යාලය දෙකම වහාම ක්‍රියාත්මක වෙන පරිදි කොලොම්බියාව තුලින් ඉවත් කරන්නට ඔහු තීරණය කරලා තිනවා. ඒ වගේම ඊශ්‍රායල තානාපති කාර්යාලය ස්ථාපිත කරන්නට මොකද අර කලින් හිටපු ජනාධිපතිවරයා කාලේ ඊශ්‍රායල සහ කොලොම්බියා අතර සම්බන්ධතා වේගෙන් බිඳ වැටුණා. නමුත් නැවත එය ශක්තිමත් ස්ථාපිත කරන්නට අබෙලාර්දෝ එස්පෙරිල්ලා තීරණයක් අරගෙන තියෙනවා. ඒ වගේම තවත් ඓතිහාසික තීරණයක් ඔහු ගන්නවා. ඒක තමයි ජෙරුසලම් නගරේ යුදෙව් ජනතාවගේ අග නගරය තුල ඊශ්‍රායලයේ තානාපති කාර්යාලය කියන්නේ කොලොම්බියානු ඊශ්‍රායල තානාපති කාර්යාලය ජෙරුසලම තුල පිහිටවන්නටත් ඔහු තීරණය කරලා තිනවා. ඒක ඉතාම සුවිශේෂී තීරණයක්. ඉතින් මේ තීරණත් එක්ක ඇත්තටම කොලොම්බියාව ඊශ්‍රායලයේ ඉතාම සමීප මිත්‍රයෙක් බවට මේ වෙනකොට ඉතාම කෙටි කාලෙකින් ඒ කියන්නේ ජනාධිපතිවරණයට කලින් දරුණුම සතුරෙක් වෙලා හිටපු කොලොම්බියාව ජනාධිපතිවරණයෙන් පස්සේ ඊශ්‍රායල හිතවාදී රටක් බවට පරිවර්තන වෙලා තියෙනවා. ඉතින් මේ දේශපාලන මෙවැනි දේශපාලන පෙරළින නැත්නම් ලෝකේ හැමතැනම දැන් සිදුවෙමින් යනවා. විශේෂයෙන්ම දකුණු ඇමරිකාව ඇතුළේ ඊශ්‍රායලයට අලුත් පාත්වය එකක් හැදලා තිනවා. අලුත් මිත්‍ර ගොඩක් ඊශ්‍රායලට නිර්මාණය වෙලා තිනවා දකුණු ඇමරිකාවේදී. විශේෂයෙන්ම ආජන්ටිනාව, හබියාර් මිලේ යටතේ, ඒ වගේම අබෙලාර්දෝ එස්පිරිල්ලා යටතේ, කොලොම්බියාව, ඒ වගේම චිලි ඇතුළු රටවල් ගණනක්, ඒ වගේම එල් සල්වදෝර් මේ හැම රටක්ම අද ඊශ්‍රායලත් එක්ක සම්බන්ධතා ශක්තිමත් කරගනිමින් ඉන්නවා. මීට කාලයකට කලින් මේවා ඊශ්‍රායලත් එක්ක ඉතාම හොස්ටයිල් විදිහට තිබ්බ රටවල් අද වෙනකොට ඒ තත්ත්වය සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත ගිහින් තියෙනවා. ඒ වගේම දකුණු ඇමරිකාව තුළ කරන සමීක්ෂණවලදී අපිට පේනවා ඒ කලාපයේ ජනතාවගෙන් සාතිශය බහුතරයත් අද මතවාදී මේ වශයෙන් ඊශ්‍රායලයට සැලකිය යුතු සහයෝගයක් දක්වනවා කියලා. ඉතින් ඒකත් ඇත්තටම ලෝක දේශපාලන ඇතුළේ සුවිශේෂී ෂිෆ්ට් එකක් විදිහට අපිට අඳුර ගන්න පුළුවන්. ඒ වගේම දකුණු ඇමරිකාවේ තියෙන ඇමරිකන් විරෝධය සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත ගහලා තියෙනවා කියන එකත් අපිට මේකෙදි පේනවා. මොකද 2024 දී ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා තමන්ගේ කැබිනට් මණ්ඩලය ගැන ඉඟි පළ කරද්දී මම කිව්වා මාකෝ රූබියෝ රාජ්‍ය ලේකම්වරයා බවට පත් වුණොත් දකුණු ඇමරිකාව ඇතුළේ සුවිශේෂී වෙනස්කම් ගණනාවක් සිද්ධ වෙන්නට පුළුවන් කියලා. මේක වසර දෙකකට කලින් කිව්ව අනාවැකියක්. ඒ අනාවැකිය ඔබට බලන්නට පුළුවන් SL vlog පොඩ්ටොක්ස් එක තුලින්. ඒ අනාවැකිය ඔබට බලන්න පුළුවන් SL vlog පොඩ්ටොක්ස් එක තුල මම විශ්ින් සිදු කරපු විශේෂ පොඩ්කාස්ට් එකේදී ඒකෙදි පැහැදිලි කරලා කියනවා මාකෝ රූබියෝ කියන පුද්ගලයා රාජ්‍ය ලේකම්වරයා වුණොත් දකුණු ඇමරිකාව ඇතුළේ තියෙන වාමාංශික ආණ්ඩු වෙනස් වෙලා සහ තියෙන දක්ෂිණාංශික ආණ්ඩු ශක්තිමත් වෙලා දකුණු ඇමරිකාවේ ලොකු දේශපාලන පරිවර්තනයක් සිද්ධ වෙයි කියලා. අද ඒ කිව්ව විදිහට මේ පරිවර්තනය සිද්ධ වෙමින් තියෙනවා. රිචඩ් නික්සන් ජනාධිපතිවරයාට, කෙනඩිට, අයිසන් හබර්ට්, රොනල්ඩ් රේගන්ට කරන්න බැරි වෙච්ච දේ ඩොනල්ඩ් ට්‍රම්ප් යටතේ මාකෝ රූබියෝ කරලා තියෙනවා කියන එකත් මේකෙදි අපිට පැහැදිලිව පේනවා. ඉතින් ඒකත් හරි සුවිශේෂී දේශපාලන සංසිද්ධියක් විදිහට අපිට දකින්නට පුළුවන්. ඊළඟ කාරණාව තමයි මැද පෙරදිග මේ සෞදි අරාබිය සහ හවුති ත්‍රස්තවාදීන් අතර ඇති වෙලා තියෙන මේ ගැටුම. මේ ගැටුම ඇත්තරම දැන් out of control යන තත්වයකට පත් වෙමින් තියෙනවා. මොකද මේ හවුති ත්‍රස්තවාදීන් දැන් ටාගට් කරනවා සෞදි අරාබියේ තෙල් පිරිපහදු. ඒ වගේම ඔවුන්ගේ වෙනත් ආර්ථික මධ්‍යස්ථාන අද ටාගට් කරමින් ඉන්නවා. ඉතින් ඒකට හරියට සෞදි අරාබියත් ප්‍රතිපහාර දක්වමින් මේකට රෙසිස් කරන්න උත්සාහ කරනවා. තාම සෞදි අරාබිය හැබැයි තමන්ගේ සම්පූර්ණ මිලිටරි ශක්තිය යොදවලා මේ හවුති ත්‍රස්තවාදීන් මර්ධනය කරන්නට කටයුතු කරලා නැහැ. හැබැයි සෞදි අරාබිය දැන් මේ ගන්න ක්‍රියාමාර්ග සහ ඔවුන් දැන් එල්ල කරමින් ඉන්න ප්‍රහාරතක අපිට පේනවා. බොහෝ දුරට ඔවුන් තමන්ගේ මිසයිල් ඩිෆෙන්ස් සිස්ටම් එක නිසියාකාරව ස්ථාපිත කරගත්තට පස්සේ තමන්ගේ මර්මස්ථානවල මේ හවුති ත්‍රස්තවාදීන් ඉලක්ක කරගෙන තදබල ප්‍රහාරයක් එල්ල කරන්නට ලොකු ඉඩකඩක් තියෙනවා කියන කාරණා. මොකද සෞදි අරාබිය කලින් යේමනයට එල්ල කරපු ප්‍රහාර ඔබ දැක්කනම් ඔය ඊශ්‍රායලයේ ගාසා තීරයට එල්ල කරපු ප්‍රහාර වගේ කලින් නෝට්ස් දදා කලින් සිවිල් වැසියන්ට අයින් වෙන්න කී අනතුරුංගවකව නෙමෙයි සෞදි අරාබිය යුද්ධ කරන්නේ. සෞදි අරාබිය සම්පූර්ණයෙන්ම කාපට් බෝම්බින් ටැක්ටික්ස් පාවිච්චි කරලා තමයි යේමනයට එරෙහි යුද්ධ කරේ. එහෙම කරපු යුද්ධවල ප්‍රතිඵලයක් විදිහට ලක්ෂ 3කට අධික පිරිසක් ජීවිතක්ෂයටපත් වුණා. සෞදි අරාබියට කොච්චර විරෝධතාවත් ඔවුන් කිසිම විදිහකට ඒක ගණන් ගන්නේ නැතුව තමයි යේමනේ මේ හවුති කැරලිකරුවන්ව පොඩි පට්ටම් කරලා දැම්මේ. ඉතින් නැවතත් එවැනි දෙයක් මැද පෙරදිග සිද්ධ වෙන්න ලොකු ඉඩකඩක් දැන් වෙනකොට නිර්මාණය වෙමින් තියෙනවා. ඉතින් මැද පෙරදිග සෞදි අරාබිය සහ යේමන අතර ප්‍රශ්නේ ඔහොම වෙද්දී ඉරානයටත් පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒක තමයි
අද වෙනකොට ඔන්න ඉරානයටත් අර දිට්ඨ ධම්ම වේදිනී කර්ම එහෙම නැත්නම් පේ බෑක් එකකට මුණ දෙන්න සිද්ධ වෙලා තිනවා. මොකද මේ ඉරානය ඒගොල්ලෝ හිතුවා මේ හෝමුස් සමුද්‍ර සංධිය ඒගොල්ලන්ගේ රටේ පුද්ගලික බූදලයක් කියලා. එහෙම විශ්වාස කරලා වුණ හෝමුස් සමුද්‍ර සංධිය තුල ගමන් කරන වාණිජ නෞකාවලට පහර දෙන්නට කටයුතු කරා. එහෙම පහර දීමට කටයුතු කිරීමේ ප්‍රතිඵලයක් විදිහට විවිධ රටවල් වල නෞකාවලට දැවැන්ත හානි සිද්ධ වුණා. ඒවට වන්දි අද වෙනකොට ඉරානයේ ෆ්‍රෝසන් ඇසෙට් එකෙන් ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් එහෙම පසුබිමක් තුළ ඔන්න ඉරානයටත් ඒ වගේම දෙයක් වුණා. ඉරානයේ කැස්පියන් මුහුදේ ඒගොල්ලන්ගේ බහලුම් ප්‍රවාහන නෞකාවක ගමන් කරද්දී යුක්‍රේනය විසින් ඉරාන ත්‍රස්ත රෙජීමේ මේ නෞකාවට පහර දීලා තිනවා. මොකද යුක්‍රේනය අනතුරු අඟවලා තිබ්බ ඉරානයට කලින් කිසිම හේතුවක් නිසා රුසියාවත් එක්ක ගනුදෙනු කරන්නට බෑ මේ යුද්ධමය වාතාවරණය තුලදී. මොකද ඒගොල්ලෝ සැක කරනවා ඔය ඉරානයේ ශිෂා ඩ්‍රෝන්ස් ඒගොල්ලෝ ප්‍රවාහනය කරනවා නෞකා තුලින් කියලා. ඉතින් එහෙම තත්ත්වයක් තුලදී ඉරානය ඒක ගණන් ගන්න නැතුව තමන්ගේ බහලුම් ප්‍රවාහන නෞකාවක් කැස්පියන් මුහුදේ ඉඳලා රුසියාව වෙත යවමින් තිබ්බා. ඒකට යුක්‍රේනය පහර දීලා ඒ නැව විනාශ කරලා තිබ්බා. ඒකෙදි ඉරාන නැවියෙකුත් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. යුක්‍රේනය මෙහෙම ඇටැක් එකක් කරපු පළවෙනි අවස්ථාව මේක නෙමෙයි. යුක්‍රේනය මීට කලින් 2026 අවුරුද්දේම ජනවාරි මාසෙදිත් ඔවුන් ප්‍රහාරයක් එල්ල කරලා ඉරාන නැවක් සම්පූර්ණයෙන්ම විනාශ කරා. එහෙම විනාශ කරාට පස්සේ ඉරානයේ ඉතුරු වෙච්ච නැවියෝ ටික බේරගන්න තුර්කිමේනිස්තානයට යන්න සිද්ධ වුණා. ජාත්‍යන්තර නීතිය අනුව උන්ගේ මුහුදු සීමාව තුළ ඒක විනාශයට පත් වෙච්ච නිසා. ඉතින් ඒ වගේ අවස්ථා තුනකදී යුක්‍රේනය ඉරාන නැව් වලට පහර දීලා තියෙනවා. අද වෙනකොට අර අබ්බාස් අරංචි කියන විදේශ අමාත්‍යවරයා මේක හෙලා දකිමින් කියනවා මේක ජාත්‍යන්තර නීති උල්ලංඝනය කිරීමක්. මේක තමන් සම්පූර්ණයෙන්ම හෙලා දකින්න සහ යුක්‍රේනයට මේ සම්බන්ධයෙන් ප්‍රතිචාරයක් දක්වනවා කියලා. දැන් මේකේ හාස්‍යජනකම දේ තමයි ඉරානය මේක කියන එක. මොකද හෝමුස් සමුද්‍ර සංධිය කියන පොදු චෝක් පොයින්ට් එක ඇතුලේ වෙළඳ නෞකාවලට සිවිල් නෞකාවලට පහර දීපු ඉරානය ඔවුන්ගේ ආයුධ ප්‍රවාහනය කරපු නෞකාවකට යුක්‍රේනයේ පහර දීම යුද අපරාධයක් විදිහට දකින්න තරම් විහිළුවක් අපිට භූදේශපාලන තුළ මේ මෑත කාලෙකදී හම්බ වෙන්නේ නැහැ. ඉතින් එහෙම කියන ඉරානය අද වෙනකොට වන්දි ඉල්ලලා තින ඕන යුරෝපා සංගමයටත් දැන් පැමිණිලි කරමින් ඉන්නවා. හැබැයි යුක්‍රේනයේ පැහැදිලි ස්ථාවරයක ඉඳිමින් කියනවා නැවතත් ඉරානය මෙවැනි උත්සාහයක් දරුවොත් ඒත් ඒගොල්ලන්ගේ ප්‍රතිචාරය මේකමයි. මොකද යුක්‍රේනයේ පැහැදිලි ස්ථාවරයක ඉන්නවා මේ රුසියාව වෙතට යන නෞකා අවහිර කරන්න. ඒකට හේතුව මේක ඒගොල්ලන්ට එරෙහි යුද්ධය සඳහා පාවිච්චි කරන ඒගොල්ලන්ට එරෙහිව පාවිච්චි කරන අවියායුධ ප්‍රවාහණයට නෞකා භාවිතා කරනවා කියලා වුන් විශ්වාස කරනවා. එහෙම නෞකාවලට වුන් අනිවාර්යෙන් ප්‍රහාර එල්ල කරනවා. එහෙම එල්ල කරන්න අවශ්‍ය කේපබිලිටිස් ටිකත් යුක්‍රේනයේ සතුව තියෙනවා. මම මීට කලින් වැඩසටහනකදීත් කිව්වා යුක්‍රේනයේ දින 6ක් තුල රුසියාවේ සිට ක්‍රිමියා බලා ගමන් කරපු රුසියානු නැව් 76කට ප්‍රහාර එල්ල කළා තිබා. නැව් සහ කුඩා පරිමාණ නාවික අතර 76කට. ඉතින් ඒගොල්ලන්ගේ ඩ්‍රෝන් තාක්ෂණය තරම් ප්‍රබලයි. ඒ වගේම ඒගොල්ලන්ට තියෙනවා නෞකා සඳහාම නෞකා විනාශ කිරීම සඳහාම නිර්මාණය කරපු නෙප්චූන් වර්ගයේ මිසයිල් තියෙනවා උන් සතුව. ඉතින් ඔවුන්ට ලොකු කේපබිලිටි එකක් තියෙනවා ඕනම රටක නාවික හමුදාවක් දනගස්වන්න. ඉතින් ඒ නිසා ඉරානයට ඉස්සරහට කැස්පියන් මුහුද ඇතුලේ යුක්‍රේනයෙන් ගොඩක් ප්‍රශ්න වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මෙතනදී පේන තව දෙයක් තමයි මේ යුද්ධ ක්‍රමානුකූලව ලින්ක් වෙමින් තියෙනවා. එකින් එක රුසියාව සහ යුක්‍රේනය අතර යුද්ධය, ඒ වගේම ඉරානය, ඇමරිකා එක්සත් ජනපද ඊශ්‍රායලය අතර යුද්ධය, සෞදිය සහ යේමනය අතර යුද්ධය මේ ඔක්කොම ටික ටික ලින්ක් වෙමින් මේක එක යුද්ධයක් බවට ක්‍රමානුකූලව පරිවර්තනය වෙන ස්වරූපයකුත් අපිට මේකෙදි දකින්නට පුළුවන්. ඉතින් මේ කරුණ තමයි අද දවසේදී අපි විශේෂයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද වැඩසටහනට සම්බන්ධ වුණු සියලු දෙනාටම ස්තුතියි.